පැතිකඩ බන්දුර ජයසේකර සමග සුබ දේශනක් ඔබ දත් පැතිකඩ සමගින් අපි දැන් ඊයේත් කිව්වා අපි දන්න හැටියට බුදුහාමුදුරුවෝ තමයි ලෝකේ ඉන්න ලොකුම පරිසරවේදියා කියලා. අදත් මම උදේ එනකොට මම දැක්කා මේවා සුද්ධ කරන සමහරට පොලිස් නිලධාරීන් නාවික හමුදා නිලධාරීන් මොවුන් තමයි මේවා සුද්ධ කරන්න වෙන්නේ. සාමාන්‍ය ඒ වගේම අපි මේ අසරණ මිනිස්සු තමයි මේවා සුද්ධ කරන්නේ. ඉතින් අපි ආවහම වෙසක් බුදුහාමුදුරුවන්ට ගරු කිරීම වශයෙන් මේවා ආරක්ෂා කරන්න දැනගන්න. ඒ වගේම පරිසරය පිරිසුදුවට තියන්න. ඔබ උදේ ඇවිල්ලා බලන්න. මම හිතන්නේ තවත් කෙනෙකුට හානි කිරන්න නෙවෙයි බුදුහාමුදුරුවෝ කිව්වේ. නමුත් ඒක වෙන්නේ නැහැ. ඉතින් කරුණාකරලා ඔබ සිංගප්පූරුවේ හිටියනම් එහෙම කරන්නේ නැහැ. සිංගප්පූරුවෙත් වෙසක් තියෙනවා. අනිත් රටවල වෙසක් තියෙනවා. නමුත් ඔබේ රට ආරක්ෂා කරන්න ඔබේ තියෙන යුතුකමක්. මොකද හැම වෙලේම දේශපාලඥයන්ට බලින්න බෑ. දේශපාලඥයන්ට අත දික් කරන්න නම් අපි අපේ යුතුකම් ඉෂ්ට කරන්නත් ඕන. නමුත් ඒ වගේම දැන් මගේ තව අදහසක් තියෙනවා. දැන් ආගමික නායකයෝ මොන ආගමේ වුණත් දැනගත යුතු දෙයක් තියෙනවා. මොකද්ද මේ සාමාන්‍ය ජනතාව හින්දා තමයි බුද්ධ අනිත් ආගමද රැකලා තියෙන්නේ. නැත්තම් ලොකු අයවත් දේශපාලඥයෙක් හින්දාත් නෙවෙයි. ඉතින් කරුණාකරලා අපි හිතනවා අපි ආගමික නායකයෝ සාමාන්‍ය ජනතාව ගැන වැටහීමක් තිබිය යුතුයි. ඒ වගේම වැටහීමක් ගත යුතුයි. මොකද නැත්තම් අමාරුයි. මොකද පොඩි මිනිස්සු පාසිකාවෙන් හින්දා තමයි මේ බුද්ධ ආගම රැකලා තියෙන්නේ. ඔන්න ජීවිතේට අමතක කරන්න එපා. සමහර එහෙම අමතක වීමක් මට පේනවා. මට දකින්නවා. ඒකින්ද දැන් මොන රාජ්‍ය නායකයාවොත් අපි ගරු කරන නමුත් වෙසක් අවුරුදු 10 ගණක් කියලා වෙසක් තියෙනවා. වෙසක් උත්සවේ. ඉතින් සාමාන්‍ය ජනතාවට නිදහස හැසිරෙන්න අවශ්‍යයි. මොකද සාමාන්‍ය ජනතාව සමහරට ඔබ දන්නවා ලෝකයේ දැන් ඊයේ මම දැක්ක ලිපියක් ඉන්දියන් පුවත්පතක. ਉਹ කියනවා මේ ආගම පාවිච්චි කිරීම. දේශපාලඥයන් ආගම පාවිච්චි කරන එහෙම කරන්න දෙන්න එපා. මොකද සාමාන්‍ය ජනතාව අතර තමයි දේශපාලඥ තියාවිතු ආගමක් තියෙන්න ඕන සාමාන්‍ය ජනතාව අතර. සාමාන්‍ය ජනතාව අමතක කරුවොත් එතන ප්‍රශ්නයක් තියෙනවා. අද අපේ ආරාධිත අපි ඔබට ඊයේ කිව්වා ඉන්දියාවෙන් ඇවිල්ලා තියෙන ඔහුගේ නම දිනේෂ් කාශික. ඔහු කියන්නේ මරාති ජාතිකෙන්. නමුත් දැන් ඔහු බැංගලෝ ප්‍රදේශයේ වාසය කරන්නේ. ඔහු ගුරුවරයෙක්. අපි ගුරු කියලා කියනකොට ඔහු මේ භාවනාව සහ යෝගා මේ පුහුණු කරන ගුරුවරයෙක්. ඔහු දැන් මේ දවස්වල ලංකාවට ඇවිල්ලා තියෙනවා. මේ ඔබ අහලා තියෙනවා ඔහුගේ ගුරුවරයා ශ්‍රී රවි ශංකර්. දැන් විශාල පිළිගැනීමක් තියෙනවා. ඔහු මේ දවස්වල ඇවිල්ලා ලංකාවට භාවනාව කියලා දෙනවා. සුබ උදෑසනක් Dinesh. Abi Ayubowan. You can say Ayubowan. That is, you know, Ayubowan. Ayu is life. Yeah. May you live long. Then mama ඉස්සෙල්ලා මේ අහන්නේ මේ දිනේෂ් අපි අපෝ අදත් සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් තමයි වැඩසටහන පවත්වන්නේ. මොකද්ද මේ භාවනාව කියන්නේ කියලා. My first question is what is meditation? That's important for the ordinary man to understand. Absolutely. It's called dhyana. Dhi means buddhi. Yeah, I think dhyana our people will understand. Dhyana කියන දේ ඔබට තේරෙන වචනේ. Yeah. So dhi means buddhi or the intellect. And it keeps running all the time. We analyze. And no means no. Allowing this intellect to rest is dhyana. Yeah, දැන් ඔබට තේරෙන්න ඇති. දැන් ධ්‍යාන උට මේකට පාලි සහ සංස්කෘතයෙන් හින්දා මේ දිනේෂ්ට තේරෙනවා. ඒ වගේම දැන් දිනේෂ්ට මේ ඔහුගේ මේ අපි කියමු ඔහු ගුරුවරයෙක්. ඔහුගේ මේ ශිෂ්‍යයෝ ඔහුට කියනවා මේ දිනේෂ් බයියා කියලා. ඒ කියන්නේ සහෝදරයා කියලා තමයි ඔහුට ආමන්ත්‍රණය කරන්නේ. දැන් ඔහු කියන්නේ මේ බුද්ධිය දැන් මේක නිතරම වැඩ කරනවා. දැන් මේක මනස. ඒක තන්පත්ව to make it relax. කියන්නේ බොහොම තන්පත්ව තබා ගැනීම තමයි meditation. For example, if you want to do something, if you want the machine to work properly, you need to relax it also. If you keep the mixie on all the time, it's going to burn out. දැන් ඔහු කියන්නේ ඔබට තේරෙනවා මැෂින් එකක් වැඩ කර හැමදේම වැඩ කරන්න බෑ. මැෂින් එකට විවේකයක් දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒක හොඳට වැඩ කරන්නේ. ඒක තමයි ඔහු කිව්වේ. In the same way, our mind, when it needs to focus, it needs to learn how to relax. Both are complementary. ඒ වගේම අපේ මනසත් යම් කිසි කියන්නේ දෙයකට දැන් කියමු අරමුණක් කලා යම යන්න නම්
ඒක නිදැල්ලේ මේ කියන්නේ විවේකයක් දෙය යුතුයි. And so learning how to relax the mind, very important. Even when we close our eyes, the mind keeps running. දැන් ඔහු කියන්නේ දැන් මනස නිස්කලංකව තබා ගැනීම ඉතාම වැදගත්. ඒ වගේම ඔහු කියනවා දැන් අපි S2 මේ වහගෙන හිටියත් මේ මනස වැඩ කරනවා කියලා. ඒක හොඳ නැහැ. That's not good. That's not ඒක good. හොඳ නැහැ. And today doctors say most of the stress causes all the disease that's there in the... දැන් ඒ වගේම අද වෛද්‍යවරු කියනවා දැන් මේකට ආතතිය කියනවනේ ස්ට්‍රෙස් එකට. දැන් මේක තමයි සියලු ලෙඩවලට හේතුව කියලා. දැන් මට උනත් අත්දැකීමක් තියෙනවා මම ඇතුළුනේ. නමුත් ඒ උන් කියන්නේ නිින්ද අත්‍යවශ්‍යයි. I was saying the sleep is you understand the words. Nind. Nind, yeah, so it's easy. So I really feel that without sleep anyone will go crazy. දැන් ඔහු කියන්නේ හරි නිින්දක් නැත්නම් සියලු දෙනාම උන්මාත්තක වෙනවා. අපිට පිස්සු හැදෙනවා නිින්ද නැත්නම්. And in fact we say when someone's gone crazy, you lost your sleep. Yeah, ඒ වගේම දැන් කියනවා කෙනෙක්ට like උන්මාත්තක වෙන පිස්සු වගේ තත්වයකට ආවොත් කියනවා ඔහු හරි නිදාගෙන නැහැ කියලා. සමිත සමහර අයගේ පේනවනේ මූණු. In sleep there is rest but no awareness. Whereas in meditation there is rest and awareness. දැන් ඔහු කියනවා දැන් නිින්දෙදී නිදාගත්තට නිින්ද වෙනවා. ඒක නිස්කලංක වෙනවා. නමුත් ඒ කියන්නේ වැටහීමක් නෑ. අර ඉංග්‍රීසි අපි කියන awareness කියලා. නමුත් අපි භාවනා කරනකොට ඒ කියන්නේ වැටහීමකුත් ඇති වෙනවා. The awareness. It's like if you want to dial a number, if you're looking where you're dialing, you get it right. But if you're looking somewhere else, you get it wrong. දැන් ඔබට දැන් තේරෙනවා දැන් දුරකථන අමතක කරුවාම අපේ නම්බරේ බලලා අපි අමතුවොත් ඒක පැහැදිලිව ඔබ අමතන්න පුළුවන්. නැත්නම් අහක බලාගෙන කෙරුවොත් ඒක කරන්න බෑ. ඔහොම ඊටාම උදා උදාහරණයකින් මේ කියලා දෙන්න. When you're focused, your work's better. In the same way, rest becomes better when there's awareness along with it. දැන් කියනවා දැන් අපි යම්කිසි අරමුණක් කරා ගියොත් අපිට වැඩ කරන්න ලේසි. ඒ වගේම දැන් මේ විවේකයේ භාවනාවත් යම්කිසි දැන් අරමුණකට අපි මේක භාවනා කරනවා. That's correct, right? Exactly. Yeah. And that's why sleep is important, but in today's lifestyle, meditation has gained a bigger significance. දැන් කියනවා නිින්ද අවශ්‍යයි. නමුත් අද මේ ජීවන රටාව අනුව භාවනා වලට ප්‍රධාන ස්ථානයක් ලැබිලා තියෙනවා. Now I want to ask this question. දැන් දලයි ලාමා තුමා කිව්වා මම ඒක ඊයේත් මොකෙන් ඇහුවා. හොඳම භාවනාව තමයි නිදා ගැනීම කියලා. නමුත් මම මේකට උත්තර දුන්නා what the question I asked you. But His Holiness the Dalai Lama said the best meditation is sleeping. But Absolutely. Now what I said was that you gave the correct answer. That's not the answer. When all these people give some things, they talk about it with everyone in mind. For someone who is not able to meditate, it's better to at least sleep. දැන් කියන්නේ දැන් භාවනා කරන්න බැරි අයට අඩුම ගානේ නින්දාව අපි නිද්‍රාව කියන්නේ නිදා ගැනීම හොඳයි කියලා. But if you look at learning some form of meditation, then definitely that's very good for you also. දැන් ඔහු කියන්නේ දැන් අපි භාවනාව ඉගෙන ගත්තා නම් අපි කාටත් හොඳයි කියලා. It seems very difficult, very complicated, but actually it's very simple. We all do it. දැන් ඔහු කියන මේක අමාරුයි කියලා හිතනවා. දැන් අමාරුයි කියලා හිතනවා. නමුත් මේක ඊටාම ලේසි. Like when you are watching a sunset, beautiful sunset, and the mind just settles down, that's meditation. දැන් ඔබ කියන්නේ දැන් මේ හිරු බැසෑම අපි බලාගෙන ලස්සන බලාගෙන හිටියම ඒකත් භාවනාවක් කියලා කියනවා. Now I want to bring something which one of my friends sent yesterday. Then this is like he says a rare conversation with Lord Buddha and Bhikkhu Ananda. මගේ මිත්‍රයෙක් ඊයේවලා තිබ්බ මේ ස්විට්සර්ලන්තෙන් මේ බුදුහාමුදුරුවෝ සහ ආනන්ද තේරෝගේ සාකච්ඡාවක් ගුරුගෝල. දැන් වඩ ආනන්ද තේරෝ කියනවා අපිට මේ වෙලාවක් හොයාගන්න බෑ. ජීවිතේ කඩිසරයි. What ආනන්ද තේරෝ says is very, I can't find time, life is very hectic. එතකොට බුදුහාමුදුරුවෝ ඒකට කියනවා මේ activity gets you busy but productivity gets you free. ඒ කියන්නේ ක්‍රියාකාරීත්වයේ වැඩ කරන දේ ඔබට කාර්ය බහුලව කරන ඔබ වැඩ කරන අනුව නමුත් එහින් වෙන ප්‍රතිඵල තමයි ඔබව නිදහස් කරන්නේ. What have you got to say? It's very important. It's very important. When we are just active, then the mind is totally caught up in everything. But when you're productive,
whatever action you're doing, it finds the result, and once the result is there, you're free of that action. නේද ඒකාදී අපි මෙහෙම මම වෙන විදිහකට මේක පරිවර්තන කරන්නේ අපි කාර්ය බහුල කියලා අපි හැමතැනම දුවනවානේ ඒක නෙවෙයි දැන් එතන දැන් සමහර පැය 5කින් කරන්න පුළුවන් දේ පැය භාගයෙන් කරන්න පුළුවන් what I said was but you can what people do in 5 hours you can do it in half an hour. Correct. And you save that time. Absolutely. What do you when I was in college, I was in IIT and it was such a hectic lifestyle. I was doing theatre, I was doing... ඒ වගේම you are a chemical engineer, right? Absolutely. ඔව් ඒ වගේම මේ රසායනික විද්‍යා මේ ආචාර්ය උපාධියක් තියෙන ඉංජිනේරුවෙක් කියන්න පුළුවන්. you are an engineer. Yeah, I did a master's in chemical engineering. Okay, master's. And I really felt I needed 28 hours every day. There was so much to do and so less time. And that's when I started meditating. And suddenly I realized my efficiency increased. After lunch, when I used to sleep, I was really awake. දැන් කියන්නේ දැන් ඔහු භාවනා කරන්න පටන් ගත්තට පස්සේ ඔහුගේ කියන්නේ ක්‍රියාකාරීත්වය වැඩි වුණා. So you used to take a nap after lunch? Well, in classes I couldn't focus so much because the mind was already... දැන් ඔහු කියන්නේ දැන් පන්තියේ උට මේ හරිය කියන්නේ මනස එහෙම යනවා ඒක හින්දා හරියටම මේ වැඩ කරන්න හම්බුන්නේ නැහැ. When did you start? Which age did you start meditating? At the age of 21. Oh, වයස අවුරුදු 21 තමයි ඔහු භාවනාව පටන් ගත්තේ. How young are you or how old are you? I'm 43 now. දැන් වයස 43යි අවුරුදු 21 දී තමයි ඔහු භාවනාව පටන් ගත්තේ. And I really saw that everything that I did started becoming more efficient. දැන් ඔහු කියන්නේ භාවනා කරන්න පටන් ගත්තම ඔහු කරන මේ සියලු දේම මම හිතන්නේ ඊට වැඩිය ප්‍රතිඵලයක් තිබ්බා. Without my 8 hours of sleep, I would be completely gone in the whole day. But now I was sleeping 6 hours and fresh the whole day. දැන් ඒ කාලේ පැය 8ක් ඔහුට නිදා ගන්න බැහැ. ඔහුට ප්‍රශ්න වුණා. දැන් ඔහු පැය 6යි නිදාගන්නේ. නමුත් ඔහු මීට වැඩිය භාවනා කරනවා. Now my thing is Kashi. Now can you meditate anywhere and everywhere? It takes time. මම හුවේ ඕන තැනක භාවනා කරන්න පුළුවන්ද කියලා. It takes time, but definitely it's possible. ඒක ටිකක් වෙලා ගනි නමුත් ඒක පුළුවන්. I usually say, what's the point of doing yoga if you can't eat chocolate? දැන් කියන්නේ chocolate කන්න බැයි නා යෝගා කරලා ඇති වැඩක් නැහැ කියන එකට ඔහු කියනවා. What's the point of doing meditation, learning meditation, if everything can disturb you? දැන් අහන්නේ මේ භාවනාක මොන භාවනා කිරීමේ වැඩක් තියෙනවද හැමදේම වෙන ඔබට බාධා වෙනවනම්. Initially, it's good to have a calm place, silent place to meditate. ඒක කියන්නේ සාමාන්‍ය වශයෙන් බොහොම නිස්කලංක පරිසරයක් තිබ්බොත් හොඳයි භාවනා කරන්න. But when you're established in meditation, then it becomes easy to meditate, and that's when meditation really brings the benefit. ඒක ඉගෙනගෙන ඒක පුළුවන් වුණාම ඒක ඕන තැනක භාවනා කරන්න පුළුවන්. Now I just want to change the subject a bit now. This is I mean it may sound political. Do these politicians meditate? I mean they are the ones who are creating all the problems or most of the problems. What do you think? මං අහන්නේ මේ දේශපාලඥයෝ භාවනා කරනකොට උන්ගෙන් තමයි වැඩි හරියට ප්‍රශ්න වෙන්නේ. How do you see it? I see that whenever there is a patient, there is medicine also. And I like to say that it's not good form to generalize. දැන් ඔහු කියනවා දැන් හැමදේම මේ රෝගීෙක් හිටියොත් උට බේත් තියෙනවා. නමුත් මේ සියලු දෙනාම එක තැන ගොඩට දැමීම හොඳ නැහැ කියලා ඔහු කියනවා. So yeah, I can't say that all politicians are bad. And I can't say all politicians are good. ඔහු කියනවා හැම දේශපාලකම නරකයි කියන්නත් බෑ හොඳයි කියන්නත් බෑ. නමුත් දැන් මම මේක අහන්නේ මේ හැමදේම උපහාසයටපත් කරන්න නෙවෙයි. Because no why I ask is that they are the ones who create problems. So ordinary people have issues. දැන් මම කියන්නේ මේ ප්‍රශ්න ඇති කරන්නේ මේ පීඩනයක් ඇති කරන්නේ ඔවුන්. ඉතින් මේ ප්‍රශ්න වෙන්නේ මේ බර කරගහ ගන්න සාමාන්‍ය මිනිස්සු. That's what's my... Absolutely. In fact, I strongly feel that a person who is ruling should be a meditator. That's when they can really fulfill that role properly. දැන් කාශි කියනවා පාලකයන්ට නැත්නම් පාලකයා භාවනා කරන අයෙක් විය යුතු භාවනාව දැනගත යුතුයි. එතකොට තමයි උන්ට ජනතාව වටහාගෙන understand the people ජනතාව වටහාගෙන මේක පාලනය කරන්න පුළුවන්. අපේ කාලේ දසරාජ ධර්මයක් කියලා කිව්වනේ. That's and so I would really like to invite everyone whoever wants to learn. We are here to make a difference. දැන් ඔහු කියන්නේ මේ සියලු දෙනාටම භාවනා ඉගෙන ගන්න. මොකද ඕනෑම කෙනෙක්. ඒතර මේ වෙනස ඇති කරන්න පුළුවන් කියලා. Even young people now you started at 21 අවුරුදු 21 ම පටන් ගත්තා. In fact,
fact, my guru Shri Shri Ravi Shankar, he says that good people should come into politics. දැන් ඔහු කියන්නේ ඔහුගේ ගුරුව බහලා තියෙන ඔහු ලංකාවට ආවා ශ්‍රී ශ්‍රී රවිශංකර් තුමා කියන්නේ හොඳ අය තමයි දේශපාලනයට ආයුතුයි කියලා. And therefore, we have done a lot of work in this area in our university. We have a Shri Shri University. දැන් තියෙන ඔහුගේ මේ ශ්‍රී ශ්‍රී විශ්වවිද්‍යාලයක් තියෙනවා. Where is it? It's in Orissa. Orissa. ඊයේත් අපේ ආවේ Orissa. Orissa වල. And there we have a school of governance where we teach people how to govern. ඒ විශ්වවිද්‍යාලේ තියෙනවා කොහොමද පාලනය රාජතන්ත්‍රික බව කියන්නේ පාලක කොහොමද පාලනය කරන්න කියලා රටක් පාලනය කරන්න අපි ඉංග්‍රීසියෙන් කියන governance කියලා එහෙම විශ්වවිද්‍යාලේ I think we should send all our politicians there. අපි හිතනවා මේ අපේ දේශපාලඥයෝ උන් යවිය යුතුයි. So we have done a lot of work especially with the at the village level, at the district level in India. ඔගේන මේ ග්‍රාමීය මන්ත්‍රමේ දිස්ත්‍රික්ක මන්ත්‍රමෙන් ඒ වගේ සෑහෙන සේවයක් විශාල සේවයක් කරලා තියෙනවා. And we have seen a lot of difference when people start meditating. They're able to fulfill their role to their satisfaction. ඒ වගේම කියනවා කාශි කියනවා දැන් එහෙම කෙරුවට භාවනා කෙරුවට පස්සේ වෙනසක් පේනවා වෙනසක් දකින්නවා කියලා. අපි ඒ වගේම අපි අනිත් අතින් කියවල මේ සිත එකලස් කිරීමනේ getting the mind to one place, right? Exactly. To come. In fact, if you notice, from ancient times, the kings have always been advised by a guru. දැන් ඒ වගේම ඔහු කියනවා දැන් අපි අතීතේ බැලුවොත් මේ රජවරුන් ඉන්න කාලේ හැම වෙලේම ගුරු දේවයෙක් නැත්නම් ගුරු කෙනෙක් තමයි උන්ට අවවාද අනුශාසනා කෙරුවේ. නමුත් දැන් ඉතින් ඔබ දන්නවා මේ අනුශාසකයෝ පිරීලා ඉන්නෝනේ හැම දෙයකම අනුශාසකයෝ පයින් ගැහුවත් අත්තකට ඒ කාලෙත් හිටියා දැනුත් හිටියා අත්තකට ගාවත් එහෙම ඉන්නවා. Continue. So, like whether it's Chandragupta Maurya and Chanakya, whether it's Ashoka, whether it's anyone, it's always been there's been a concept of a Rajguru. So now it's very interesting. One Buddhika Piris, one of our viewers, is asking about this meditation. Does your meditation goes beyond the Buddhist meditation or what? දැන් මම අහන්නේ බුද්ධික පිරිස් මහත්මයා අහන්නේ ගම්පහෙන් මේ බෞද්ධ භාවනාවට එහා යන භාවනාවක්ද මොකක්ද? That's his question. My take is that there are many forms of meditation. Just like there are so many fruits, everyone has their personal choice. Someone likes mango. මේකේ because ඔහු කියන්නේ දැන් එක එක ක්‍රම භාවනා ක්‍රම තියෙනවා. හරියට ගහක ගෙඩි තියෙනවා. ඒ කියන්නේ ගෙඩි එක ගෙඩියක් නෙවෙයි ඉතින් ඒ වගේ තියෙනවා. So everyone has their own likes and dislikes. So I never say that one meditation is better than another. another. කවදාවත් කියන්නේ මේ භාවනා ක්‍රමයට වැඩිය මේක හොඳයි කියලා එක එක භාවනා ක්‍රම තියෙනවා. නමුත් දැන් මම ඒකෙන් මේ බුද්ධ තීරස් මහත්මයාගේ ප්‍රශ්නෙන් මම තව ප්‍රශ්නයක් අහනවා. දැන් my question rising from him is දැන් මම අහන්නේ ප්‍රශ්නේ මේ භාවනාවේ ආරම්භයේ බුදුහාමුදුරුවන්ද who gave the start for meditation? Wasn't it Lord Buddha? I'm just taking. Yeah. Who is the initiator? I would say the techniques of meditation were there for long time. Yeah. Were there for long time, and Buddha really made it popular. දැන් ඒ කිව්වේ මේ භාවනාව ඒ කාලේ ඉඳලා තිබ්බා. නමුත් මේක ප්‍රචලිත කිරුවේ මම හිතන්නේ ලෝකෙටම ගෙනිච්ච බුදුහාමුදුරුවෝ කියලා. දැන් අපි කෙටි විරාමයකට ගිහිල්ලා නැවතත් ඔබ සමග එනවා. We are going to take a small break and we'll be back. ඇතිකඩ බන්දුර ජයසේකර සමග නැතත් ඔබ පැතිගෙන සමයේ තව ප්‍රේක්ෂකෙක් අහනවා අපේ කාශී ගුරුගෙන් දැන් ඔහුගේ දිනචරියාව මොකක්ද කියලා යම්කිසි භාවනා ක්‍රමයක් උගන්වන්න පුළුවන්ද කියලා. Another viewer wants to know what is your routine? What is your routine and whether in these few minutes you can teach, of course, I mean, of course, I think the words, Om and all. He says, can you teach a little something small? Absolutely. During this program we have. Definitely. And what is your, first we'll say, what's your routine? මේ ඉස්සලා මොහුගේ දිනචරියාව මොකක්ද කියලා. My dinacharya. You can pick these words, Sanskrit. Absolutely. So I really feel like I myself practice for about 2 hours in the morning and 1 hour in the evening. උදේට පැය දෙකයි හැන්දෑවේ පැයයි භාවනා කරනවා. But that's because I am a teacher and this is my whole line. ඒක ඔහු කියන්නේ ඔහු ගුරුවරයෙක්. ඔහුගේ මේ මුළු ජීවිතේම මේක තමයි. But
Essentially, you can even start 15 to 20 minutes a day, and that's also good enough. ඒක කියනවා විනාඩි 15ක් 20ක් වුණත් දවසට කරලා එතනින් පටන් ගන්න පුළුවන්. And so your whole life is about meditation and exactly. yoga. දැන් මොහුගේ ජීවිතේ යෝගා සහ භාවනා. So I really feel that you can start as much as you want. It's your choice. ඔව් තමන්ගේ තේරීම තමන්ට ඕන දෙයක් ඒ විදිහට ගන්න පුළුවන්. And then as you like it, it starts developing. ඔබ කැමති විදිහට ඒක කියන්නේ දිනු කරන්න පුළුවන්. Is there any way? But the most important thing, whenever people tell me I don't have time to meditate, I usually tell them meditation is what is like an investment in time. දැන් ඔහු කියන්නේ මේ ජනතාව කියන අපිට වෙලා නැහැ මේක භාවනා කරන්න. නමුත් ඔහු කියන මේක මේ භාවනා කිරීම කියන්නේ ආයෝජනයක්. Is there any way you can show something, explain something? Definitely. There are to learn meditation will probably take a little bit of hands-on experience. ඔබ කියන්නේ දැන් මේ භාවනාව ඉගෙන ගන්න ටිකක් සෑහෙන වෙලා යනවා. ඒ කියන්නේ නිකන් එකපාරට මේ ක්ෂණික විදිහට කරන්න බෑ. But we can learn a breathing technique which can help us to meditate deeper. Whatever. ඒ කියන්නේ මේ හුස්ම ගැනීමේ යම්කිසි ක්‍රියාවලියක් අපිට මේ භාවනාව ඉගෙන ගැනීමට මේක අපිට ටිකක් කියලා දෙන්න පුළුවන්. Because the breath is connected to the mind. කියන්නේ දැන් මනසට හුස්ම ගැනීම මනසට සම්බන්ධයිනේ ඒක වෙන තමයි කියන්නේ. So this technique is called the Nadi Shodhan Pranayam. ඔව් කියන්නේ නාඩි ශෝධන ප්‍රාණායාම කියලා ඔබ දන්නවා. නාඩි is නාඩි pulse. ශෝධන is clean. ඒ කියන්නේ ශෝධනවා. අපි කියන්නේ හොදනවානේ. ශෝධනවා. Similar. And then what you do is you just keep your hands in this position. දැන් ඔබ no, I mean I will not explain. You can show it and then I will. So it's right thumb on the right nostril, ring finger and little finger on the left nostril, index finger and middle finger. This position, and you breathe alternately. So you breathe in from one side, breathe out from the other. Again, Saman there you breathe. You show it, then I'll explain. Yeah. So you breathe in from one side and breathe out from the other. Then again breathe in and out. In this way, alternate breathing, and the slower you make your breath, the mind settles down even දැන් more. ඔබට පැහැදිලි එක පැත්තෙන් හුස්ම අරගෙන අනිත් පැත්තේ හුස්ම යවන්න ඒක ඊටාම හිමින් හුස්ම ගත්තොත් තමයි මනස පිරිසුදු වෙන්නේ. The cleans the mind. It balances the left nostril is connected with the right side of the brain and vice versa. ඒ කියන්නේ ඔබට තේරෙනවා ඒක මේ කියන්නේ සමබරතාවයක් ඇති කරනවා. දැන් මේ මොලේ වම් අත පැත්ත සහ මේ දකුණු අපේ මෙතනින් මේ වම් මෙතන හුස්ම ගන්න අනිත් පැත්තෙන් අරින්න කියන එතන සමබරතාවයක් ඇති කරනවා. And it balances and settles down the mind. ඒ mind. කියන්නේ බොහොම සමබරතාවයක් කියලා. ඒ කියන්නේ මම හිතන්නේ ඒක සංහිඳියාව කියන්නේ සංහිඳිය සමානයේ වචන වැරදි. ඒ කියන්නේ බොහොම නිස්කලංක කරනවා. The key is not to put effort. Don't force the breath so much. ඒ කියන්නේ විශේෂ කියන්නේ උත්සාහයක් ගන්න එපා. ලොකු ප්‍රාර්ථනයක් ගන්න එපා. සාමාන්‍ය විදිහට and slow and long. බොහොම හිමින් නමුත් ඒක දිග කරන්න. The breathing long breath. ඒ කියන්නේ බොහොම දිග හුස්මක් අරගෙන ඒක let it out slowly. ඒ කියන්නේ ඒක පිට කරන්න හිමින්. And you can do this for about 5 minutes or so. විනාඩි 5ක් කරන්න පුළුවන්. එතනින් පටන් ගන්න ඕනේ. They can start from there. They can start from there. Yeah, of course. And this is really helpful, especially to calm down the stress or the blood pressure. It's very දැන් මේ ඔබ දන්නවා මේ රුධිර පීඩන අධික රුධිර පීඩනය සහ මේ ආතතිය පාලනය කිරීමට මේක හොඳයි කියලා. මොකද අද බ්ලඩ් ප්‍රෙෂර් කියන එක තියෙනවා. ඒක වැඩි හරියක් තියෙනවා. It's best to do it in the morning or before lunch, before dinner. ඔබට තේරෙනවා ඇති උදේ කියන්නේ empty stomach. කියන්නේ නොකා උදේ නම් වඩා හොඳයි. නමුත් රාත්‍රී කෑමට හෝ දවල් කෑමට ඉස්සෙල්ලා මේක කෙරුවොත් හොඳයි. නමුත් කෑම නැතුව ඒක තමයි ඒක ලේසි. And this will also help you to get better sleep if you do it regularly. ඒ වගේම මේක නිතරම කෙරුවොත් මේක මම හිතනවා ඔබට හොඳ නිින්දක් ලබා ගන්න පුළුවන්. When you say regularly මම අහන්නේ මේ නිතරම කියන්නේ how many times a day? Just maybe once in the morning, once in the evening, more than enough. අර උදේ එකපාරයි හැන්දෑව එකපාරයි කෙරුවොත් මම හිතන්නේ මේක මේ ඔබට හොඳ නිින්දක්. Since we don't have so much time, I take my classes for about 2 hours every day. දැන් ඔහුට වෙලාවක් නැහැ. නමුත් ඔහුගේ පන්ති මේ දවස්වල පැවැත්වෙන මම ඊයේ ගියා හුව හම්බෙන්න මේ රාමකෘෂ්ණ ශාලාවට මේ පැය 2ක් විතර තමයි පවත්වන්නේ. And so there's lots to learn. I mean there are so many techniques. කියන්නේ සෑහෙන ඉගෙන ගන්න පුළුවන් එක ක්‍රම තියෙනවා. But how is you think Sri Lankans are interested in meditation now? මං අහන්නේ මේ ලාංකිකයන් දැන් භාවනා ගැන උනන්දුවක් තියෙනවනේ. You know, a lot of times we might not know about everything, and interest comes after experiencing something. දැන් ඔව් කියන්නේ අපි සිල් දෙනාම දැනගෙන නැතුව ඇති. නමුත් මේ උනන්දුව ඇති වෙන්නේ
යම් කිසි දෙයක් අත්දැකීමක් දැක්කද මම කිව්වේ දැන් මට යම් කිසි අත්දැකීමක් තිබ්බා අප්‍රේල් 17 වෙනිදා. නමුත් මට ඒක ඇත්තටම දොස්තරුරු කිව්වේ මේ නිින්ද මදිගම මේ කියන්නේ අර අපේ ස්ට්‍රෙස් කියන ආතතිය. නමුත් ඕන් ඒකට කියන්නේ මේ බටහිර වෛද්‍යවරුන් කියන්නේ I'm saying this Western doctors I was talking about my experience කියන්නේ මේ භාවනා කරන්න, යෝගා කරන්න. I've said the Western doctors are saying exactly භාවනා කරන්න, යෝගා කරන්න. නමුත් ඒ වගේම දැන් කිව්වේ දැන් අපිට වෙන අයනේ මේ පීඩනය ඇති කරන්නේ. ඒ පීඩනය ගන්න එපා කියලා කියනවා. What others will try to make you stress. Ignore them. Now that's what Lord Buddha says. දැන් බුදුහාමුදුරුවෝත් කියන්නේ දුර්ජනයන්ගෙන් ඈත් වෙන්න කියලා ඒක තමයි කියන්නේ. It's also true that today meditation and yoga have been clinically proven to make a big difference to the system. අද ලෝකේ මේ භාවනාව සහ යෝගා කියන්නේ වෛද්‍යවරුන් පවා මේක පෙන්නලා තියෙනවා මේකෙන් එන දේවල්. In fact, වෙන ප්‍රතිඵල. In fact, especially even in the corporate world today, everyone looks at yoga and meditation as a method to improve efficiency and go ahead in your career. කියන්නේ ව්‍යාපාර සහ වෘත්තීමය අය පවා වෘත්තීමය ක්‍රියාවලින් යෙදෙන පවා අද මේ යෝගා සහ භාවනාව තමන්ගේ වැඩපිළිවෙල වල තමන්ගේ අනාගත අභිවෘද්ධියට මේ හොඳ එක පාවිච්චි කරනවා. මොකද මේකෙන් යම්කිසි ශක්තියක් වෙනසක් ඇති වෙයි කියලා වටෙන් ඒ වගේම අරමුණකට යන්න පුළුවන් දෙයක් හැටියට මේක පාවිච්චි කරනවා. You know, I have a theory about this. ඔගේ තියෙනවා යම්කිසි දෙයක් ඔකියන්න. You know, 100 years back, life was not so complicated. There was no TV, there was no mobiles, there was no internet. ඔගේ ඇයිද අවුරුදු 100කට ඉස්සෙල්ලා මේ වගේ ප්‍රශ්න තිබ්බේ නැහැ, රූපවාහිනී තිබ්බේ නැහැ, දුරකථන තිබ්බේ නැහැ, ප්‍රශ්න තිබ්බේ නැහැ. The amount of information today our brains are taking is tremendous. අපිට ලැබෙන තොරතුරු තාම අමාරු, සමහර ඒවා ගන්නත් අමාරුයි. And the amount of physical work we're doing has reduced. Yeah, I have one more minute. So if you can. Go ahead. Yeah. No, again, නමුත් දැන් ක්‍රියාවල දැන් මෙතනට වැඩි මේ මානසට තමයි. And so really, in today's lifestyle, when the mind is so active, we need something more active for the mind. දැන් කියන්නේ දැන් මාගේ අවසාන දැන් කියන්නේ මනස එච්චරක ක්‍රියා කියන්නේ මේ කාර්ය බහුල. නමුත් ඒක මේ ඊටත් වැඩි දෙයක් අවශ්‍යයි මනස. නමුත් දැන් අද ඇත්තටම අපි තියෙන කාල වේලාව අවසන්. නමුත් මම මේ දිනේෂ් කාශිකව අපේ වැඩසටහනට ගෙන්වා දීම ගැන අපේ මගේ හිතවත් මුම්බායි වල ඉන්න අපේ කොන්සල් ජෙනරල් වරයා සරෝජා සිරිසේන මෙනවියට මම ස්තුතිවන්ත වෙනවා. මොකද ඇය තමයි මොහු ලංකාවට ආවම මට පණිවිඩයක් එවලා ඌව ගෙන්නුවේ. මොකද ඇය හිතුවා මම හිතන්නේ your pupil ඔහුගේ ගෝලෙක්. නමුත් මම හිතනවා බෑට විශේෂම ඊය අපි ඉන්දියන් මහා කොමසාරිස් ස්තුතිවන්ත වුණා වගේම අද අපේ තානාපති කාර්යාලයට මුම්බායි සිටින අපි ස්තුතිවන්ත වෙනවා මොහු වේවීම ගැන. Thank you very much for taking part. Then when are you leaving tomorrow? I'll be leaving tomorrow night. දෙහෙට රැහු යන්නේ මොකද මේ දවස්වල පන්ති දෙන මම හිතනවා I want to come to Bangalore and definitely you're welcome. Join your classes. මේ Bangalore නැත්නම් දැන් බෙන්ගලුරු කියනවා. ඒ තමයි පන්ති පවත්වන්නේ. ඔබට සුබ දවසක්. ඇතිකඩ